පුළුවන් ඉතින් අර එහෙම දාලා රිස්ක් එකක් ගන්න බලා උතන බෝඩ් එකක් ගහලා ඇති මොනවා හරි මේ සමහරක් වෙලාවට ඒගොල්ලෝ මේ ටිකට්ස් එහෙම දානවා ඉතින් ටිකට් එකක් දාගන්න අය තියෙන මොනියුමන්ට් එක What the monument is? I'm like, I don't. It was fun. It was fun. Like, I don't know how else. මේ තියෙන්නේ එතන මේක ඉන්ස්ටෝල් මාල් එක capital එක ඔව් ඒ පැත්තටම ගියාම මෙහෙට යන්නේ මොනියුමන්ට් එක වයිට් හවුස් එකට දාන්න ඕනේ ඒ පැත්තේ ආදි මෙහෙම රැක ආ අර කවුමක් ගාලා ගියම යනවා වයිට් හවුස් එක බලන්න ආමත් කියන්නේ be the closest. This switch. Seafood prime steak. Prime steak තියෙනවා stone crab තියෙනවා අරගොල්ලෝ කිව්වේ මෙතනින් යන්න කියලා මෙහෙට turn left and you will see කියලා කිව්වා
යන්නේ නැන්දයි අපේ අම්මයි නැන්දයි පොඩ්ඩක් ඒගොල්ලෝගේ කකුල් අමාරුයි මේ ඒගොල්ලෝ ස්ලෝ ඇවිදින්නේ දැන් අරක වහලක් දන්නේ අර ළඟටම යන්න පුළුවන් එක වහලද නෑ අනේ ඔව්මයි නේ අපි නම් ඉස්සර ආවා අතෙන්ටම දැන් ඒක දෙන්නේ නෑ Right, we just gotta walk all the way over there. දැන් ඉස්සර නම් මම ගයිස් ගියා රාන්න අතන ආයනටම ගියා. දැන් මේ එන්ට්‍රන්ස් එකට යන්න දෙන්නේ නැහැ මං හිතන්නේ. මගේ ඉස්සෙල්ලා වීඩියෝ එකක් තියෙනවා මම ඉස්සරහට මම අතනටම ගිහිල්ලා අල්ලනවා. දැන් තියෙන වෙන විදියකට තියෙනවා. ඉන්සිඩන්ට් එකෙන් පස්සේ යන්න දෙන්නේ නැද්ද? ඔව් ෆොටෝ ගන්න. මම ගන්න. ඉස්සර ළඟටම යනවා. ඒ දන්නේ නැහැ නේ මම දන්නේ අර මේකේ පරාසය ක්ලෝස් කරලා තිබ්බේ දැන් ඇතුළටම ගන්න
කරලා ගත්තා නම්